ඉතින් අපි බලමු අපේ මේ තියෙන ඊළඟ ඩියුට් එක Python collection part එක. මේකදී අපි කතා කරන්න තියෙන list එකක්, list වලයි tuple වලයි dictionary වලයි process එක තමයි. මම මුලින්ම කියන්නම් මේ Python collection එකක් කියන්නේ මොකක්ද කියලා. දැන් Python collection එකක් කියන්නේ දැන් හිතන්නකෝ අපිට එක variable එකකට values කිහිපයක් දෙන්න තියෙන ක්‍රම ගැන තමයි අපි කතා කරන්නේ. මේකේ සරල තේරුම එක variable එකකට values ගොඩක් දෙන විදි. Python වල මේ විදි මම දන්න විදිහට මම බලපු විදිහ හතරක් තියෙනවා. එකක් තමයි මේ list, අනිත් එක tuple, ඊට පස්සේ dictionary, ඊට පස්සේ තමයි මේ set. අපිට set ගැන කතා කරන්න නෑ මේකේ. අපිට මේ තුන තමයි අපි පොඩ්ඩක් බලාගෙන යන්න ඕනේ. list එකයි, tuple එකයි, dictionary එකයි. අපි මම කියන්නේ දැන් සාමාන්‍යයෙන් x කියන එකට අපි value එකක් දෙද්දී x සමානයි 5 කියලා හිතන්නකෝ. අපිට එක value එකයි ආදේශ ගන්න පුළුවන්. දැන් අපිට අලුත් value මේකට තව value add කරගන්න ඔයා මෙතෙන්ට x සමානයි 10 දැම්මොත් එහෙම මේ 5 අයින් වෙලා x 10 ආදේශ කරගන්න. අපිට value ගොඩක් දෙන්න බෑ. ඒකම මග හරවාගෙන අපිට දැන් එක variable එකට values ගොඩක් දෙන්න පුළුවන් ක්‍රම තමයි මේ Python collection වල කතා කරන්නේ අපි. දැන් මේ එක එක ඒවාගේ අපි වෙනස්කම් කතා කරලා බලමු. Python list එකක් කියන්නේ Python list එක සාමාන්‍යයෙන් හඳුනගන්න තියෙන ලේසිම ක්‍රමය තමයි Python list අපි දාන්නේ කොටු අරහන් ඇතුලේ. එතකොට මේ tuple කියන ඒවා අපි දාන්නේ සාමාන්‍ය වරහන් ඇතුලේ. dictionary අපි දාන්නේ සංගල වරහන් ඇතුලේ. මේ set දාන්නෙත් අපි සංගල වරහන් ඇතුලේ. අපි ඒක නැති ඉඳලා කතා කරන්නේ නැතු වෙමු. ඊට පස්සේ මේ list කියන ඒවා mutable. ඒ කියන්නේ list එකකට දාත්ත දැම්මට පස්සේ අපිට ඒවා ඕන විදිහට වෙනස් කරගන්න පුළුවන් ඒක කෝඩ් ගහලා. ඊට පස්සේ මේ tuple අපිට වෙනස් කරගන්න බෑ. ඒ හින්දා අපි ඒවා කියනවා immutable කියලා. පොඩ්ඩක් මේ සංසන්දනාත්මකව මේ ඔළුවේ මතකයක් තියාගන්න හොඳයි. මොකද MCQ වල අහන්න පුළුවන් තරම් තමයි මේක. ඒතකොට dictionaryත් අපිට කියන්න පුළුවන් mutable කියලා. ඒ කියන්නේ අපිට දත්ත වෙනස් කරන්න පුළුවන් dictionary එක හැදුවට පස්සේ. ඊට පස්සේ list වල තියෙන දත්ත වලට තියෙන order එක. tuple වලත් තියෙන දත්ත වලට තියෙන order එකක්. මේකටත් order එකක් තියෙනවා. අලුත් Python version වල තියෙනවා කියලා තමයි මම AI වලින් බලලා දිවන හම්බුනේ. order එකක් තියෙනවා කියන්නේ මේ හිතන්නකෝ දැන් අපිට s සමානයි 1යි 2යි 3යි 4යි 5යි කියලා list එකක් තියෙනවා. මේ දත්ත වලට index එකක් තියෙනවා. order එකක් තියෙනවා කියන්නේ මේ දත්ත වලට index එකක් තියෙනවා. සාමාන්‍ය list එකක තියෙන පළවෙනි දත්තේ index එක. ඒ කියන්නේ හිතන්නකෝ මේක මේ මොකද ඒ කියන්නේ identity number එක වගේ කියලා. list එකේ පළවෙනි index එක තමයි බිංදුව. ඊට පස්සේ 1 2 3 4 මෙන්න මේ list එකේ තියෙන item වලට index තියෙනවා. මේ order එකක් තියෙනවා කියන්නේ. ඒ කියන්නේ මේ list වලත් order එකක් තියෙනවා, tuple වලත් order එකක් තියෙනවා, dictionary වලත් තියෙනවා. දැන් බලන්න මේ පැත්තෙන් නම් බලද්දි තමයි අපි මෙහෙම order එක අපිට පේන්නේ. පළවෙනි list එකට බිංදුව, ඊට පස්සේ එකට 1 බිංදුවෙන් පටන් ගන්න ඉස්සරහට යන්නේ. මේ පැත්තෙන් නම් බැලුවොත් එimhe ඍණ 1 කියන්නේ අන්තිම list එකේ අන්තිමටම තියෙන එකේ index එක. දැන් ඒකට index දෙකක්, ඒ කියන්නේ හැම එකටම දෙකක් තියෙනවා. දැන් මේක ඒකට ඍණ 2, මේක ඍණ 3, මේක ඍණ 4. අර හැම item එකකටම index දෙකක් තියෙනවා. තේරෙනවද? ඉතින් අපිට lecture note එක අපිට කතා කරන්න තියෙන්නේ positive index ගැන විතරයි. ඒ හින්දා මේවා ගැන වැඩි හිතන්න බෑ. මතක තියාගන්න බැරි වෙලාවත් අහුවොත්. ඍණ 1 කියලා ගත්තොත් පිටිපස්සේ ඉඳන් තමයි එන්නේ බිංදුව නැතුව. ඒක තමයි මේ order එකක් තියෙනවා කියන අදහස් වෙන්නේ. ඊට පස්සේ මේ list වල තියෙන තවත් ලක්ෂණයක් තමයි අපිට mixed data දාන්න පුළුවන්. ඒ කියන්නේ එකම list එක ඇතුලේ string තියෙන්න පුළුවන්, integer තියෙන්න පුළුවන්, float type එකේවා තියෙන්න පුළුවන්. විවිධ type වල ඒවා එකම list එකක් ඇතුලේ තියෙන්න පුළුවන්. ඒක duplicate values තියෙන්නත් පුළුවන්. list වලත් පුළුවන්, tuple වලත් පුළුවන්, dictionary වලත් පුළුවන්. මම මේවා ඇතුලේ තියෙන දත්ත වලට අපි සාමාන්‍ය list එකක් ඇතුලේ තියෙන දත්ත වලට values කියලා කියන්නේ. tuple එකක් ඇතුලේ තියෙන දත්ත වලටත් අපි values කියලා කියන්නේ. dictionary එකක් ඇතුලේ සාමාන්‍යයෙන් key එකයි value එකයි දෙකක් තියෙනවා. මම dictionary part එකට ආපුවාම example එකකින් පෙන්නන්න. ඒකෝර මම ඒක කියන්නම් මොකද්ද key එකකුයි value එකකුයි කියන්නේ කියලා.
ඒ වගේදී values duplicate තියෙන්න පුළුවන්. හැබැයි key duplicate තියෙන්න බෑ. මම එතනට අපම මේ කියන්න උදාහරණයක් එක පෙන්නන්න. අපි දැන් මොකද්ද මේ අපි list වල මේ දත්ත control කරන method තියෙනවා. අපි ඒ ටික බලමු දැන්. method 12ක් විතර අපේ lecture handout එකේ තියෙනවා. මෙන්න මේ ටික තමයි මේවා MCQ අහන්න පුළුවන්. සමහර විට මම හරියටම කියන්නේ අපි list එකක් හදලා මේව කරනට වඩා මේ MCQ වලින් අහන්න පුළුවන් තැන තමයි මම නම් හිතන්නේ. බැරි වෙලාවත් ඇහුවා. මෙන්න මේ ටිකත් පොඩ්ඩක් මතක තියාගන්න. හිතන්නකෝ මේ list එකේ data return කරගන්න ගහලා තියෙන code දැන් හිතන්න මේ දැන් මේ තනි index numbers තමයි මේ දීලා තියෙන්නේ. list කොටු වරණක් ඇතුලේ index එක දීලා තියෙන්නේ. මේ list බිඳුවේ index එක තමයි මේ out වෙලා තියෙන්නේ. මම කියවනේ මේ පටන් ගන්න බිඳුවෙන් කියලා index. ඒ විදිහට තේරෙන්න ඕනේ වලට මෙතන දැන් මේවා බලන්න. මේකට තමයි පොඩ්ඩක් කන්ෆියුස් වෙන ටික් කර තියෙන්නේ. list බිඳුවයි දශම දෙක මේ 32 දාලා තියෙනවා. මේක දිවා හිතන්න ඕනේ දැන් මේ list එකේ මම අර මේ කලින් වීඩියෝ එකක් කතා කරලා range ගැන ඒ තියරියම තමයි තියෙන්නේ. බිඳුවයි හිතන්නකෝ මෙතන 5 තිබ්බොත් එහෙම index 5 ඉඳන් 4 දක්වා පළවෙනි එක පළවෙනි පේන්න තියෙන එක print වෙනවා. හැබැයි අන්තිමට තියෙන එක එකක් අඩුවෙන් තමයි print වෙන්නේ. ඒ තියරිය මේකට අදාළ කරගන්න පුළුවන් මම ඔප්පු කරලා වෙන්නන්න. දැන් මේකේ නම් බිඳුවේ ඉඳන් 32 කියන්නේ list එක ඉවර වෙන ගම බිඳුවේ ඉඳන් print වෙනවා කියන එක. දැන් ඔයා මෙතන එකේ ඉඳන් 32 දාලා තිබ්බොත් එකේ පළවෙනි index එකේ ඉඳන් list එක ඉවර වෙනකම් print වෙනවා. ඒක තේරෙනවනේ. එතකොට මේකෙදි මුළු list එකම print වෙන එක තමයි වෙන්නේ. පටන් ගන්නත් value එකක් නැහැ, ඉවර වෙන්නත් value එකක් නැහැ. 32ක් විතරයි දීලා තියෙන්නේ මුළු list එකම print වෙනවා. එතකොට මතක තියාගන්න මුළු list එකම print කරන්න පුළුවන් දෙකේම output සමානයි. මෙන්න මේ දෙකේ. හරිද? ඊට පස්සේ බලන්න මේක range එකක් වගේ තමයි දීලා තියෙන්නේ 2.4 තියෙන්නේ. ඒ කියන්නේ දෙවෙනි index එකේ ඉඳන් තුන්වෙනි index එක දක්වා. බලන්න දෙවෙනි index එක කියන්නේ 0 1 2 3. මෙන්න තුන්වෙනි index එක. 4 print වෙන්නේ නැහැ. මම කිව්වනේ අර මේ range එකේ අන්තිමට තියෙන එකට වඩා එකක් අඩුවෙන් තමයි අපි බලන්න ඕනේ. කලින් අර මේ අපි කතා කරේ මේ මොකද්ද පාඩම? loop පාඩමේ. දෙවෙනි index එකයි තුන්වෙනි index එක මේ තියෙන්නේ. 2යි 3යි print වෙලා තියෙනවා. දැන් මෙතනදි වෙන්නේ පළවෙනි index එකයි දෙවෙනි index එකයි print වෙනවා. 3 print වෙන්නේ නැහැ. ඒ කියන්නේ පළවෙනි එකයි 2යි. ඒ කියන්නේ 1යි 2යි print වෙනවා. හරිනේ තේරුණානේ? බලන්න මේකෙදි බිඳුවේ ඉඳන් 4 වෙනි index එක දක්වා. ඒ කියන්නේ 0 1 2 3 කියන index 3 print වෙනවා. මම කිව්වා අන්තිම එක print වෙන්නේ නැහැ කියලා. ඒ හින්දා මේ විදිහට output එක ඇවිත් තියෙන්නේ. තේරුණාද එරිය? range එක අන්තිම පදේ print වෙන්නේ නැහැ. නෑ range එක අන්තිම පදේ print වෙන්නේ නැහැ. ඊට එකක් අඩුවෙන් තමයි මේ තියෙන index හරිද values නේ මම මතක තියාගන්න. වඩලා ගන්න. ඇයි මෙන්න මේ වගේ process එකකට මම තේරුම් ගන්න ලේසි වෙන්න හදලා තියෙනවා මේ පොඩි PDF එක. මෙන්න මේ දෙක නම් මෙච්චර අහන්න නැති වෙයි කියලා හිතන ඉතින් ඒවට ලොකු focus එකක් දුන්නේ නැහැ මම. ඔයාලා කැමති නම් පොඩ්ඩක් බලාගෙන යන්න. ඔයාලා PDF මේදී මං කිව්වා වගේ දැන් ඔයාගේ ලිස්ට් එකක් දැක්ක ගමන් ඔයා ගොළුවේ තියෙන්න ඕනේ මෙතන තියෙන බිඳුව ඉන්ඩෙක්ස් එක මෙතන තියෙන 1 මෙතන 2 මෙතන 3 කොහොම තමයි මේ වගේ ලිස්ට් එකේ ගලාගෙන යන්නේ ඉන්ඩෙක්ස් ටික හරිද ඊට පස්සේ අර ලිස්ට් එකේ තියෙන data ටික මැනේජ් කරන්න පාවිච්චි කරන කෝඩ් තියෙනවනේ අපිට ඩියුට් එකේ තියෙන 12ක් විතර අපි බලමු මේ කෝඩ් එකෙන් එකේ කෝඩ් එකෙන් මොකද්ද වෙන්නේ කියලා zoom කරන්න දැන් බලන්න append එකෙන් වෙනද append එකෙන් මම මෙතන ලස්සනට මේ මේක තේරුම් ගන්න ලේසියි ඒ හින්දා මම දාලා තියෙනවා කමෙන්ට් එකකින් එක මේක මම AI ගත්තා මුලින්ම ලිස්ට් එකක් හදලා තියෙනවා ෆුට් සමානයි කියලා සමාන කිරීමක් දාලා කොටු වරහන් ඇතුලේ
ලිස්ට් එකට අදාළ වැලියුස් ටික දාලා තියෙනවා. බලන්න ස්ට්‍රින් එකක් දාද්දි ඩබල් කම ඇතුලේ දාන්නේ. අයිටම් වැලියුස් වෙන් කරද්දි පොඩි යටකමකින් වෙන් කරලා තියෙනවා. නම්බර්ස් දාද්දි නම් උඩට ඩබල් කම දාන්නේ නැහැ සාමාන්‍යයෙන්. ඊපස්සේ බලන්න append කියන කෝඩ් එකෙන් වෙලා තියෙනවා. මේ මතක තියාගන්න MCQ වෙන්න පුළුවන් තැන. add item to int. ඔම් බලන්න ලිස්ට් එකේ නම දාලා තියෙනවා. ඊට පස්සේ ඩොට් එකක් තියලා තමයි කීවර්ඩ් එක ගහලා ඇඩ් කරන්න ඕන වැලියු එක දීලා තියෙනවා. ඒක දෙන්නේ ඩබල් කම ඇතුලේ. හරිද? බලන්න අවුට්පුට් එක. ඒ කෝඩ් එක ගෙවුවට පස්සේ දැන් අපේ ලිස්ට් එකට වෙලා තියෙන වෙනස්කම් බලන්න මේකේ. append වෙලා තියෙනවා. ඒ කියන්නේ ලිස්ට් එකේ අන්තිමේට අපි දීපු වැලියුස් එක ඇඩ් වෙලා තියෙනවා. බලන්න මේ අගට graph කියන එක ඇඩ් වෙලා තියෙනවා. තේරුණාද? ඒක append එකේ වෙන දේ දැන් තේරුණාද? ලිස්ට් එකේ අගට ඇඩ් වෙලා තියෙනවා මේක. ඊට බලන්න මේ insert කියන එක හරි. insert add item to specific position. ඊළඟ ලිස්ට් එකේ නම දාලා තියෙනවා ආයෙත් ඩොට් එකක් තියලා කීවර්ඩ් එක ගහලා වරහණක් ඇතුළේ ඉන්ඩෙක්ස් එක තියෙනවා. ඒ කියන්නේ මේ ලිස්ට් එකේ අපි කොතෙන්ටද ඒක ඇඩ් වෙන්න ඕනි. ඒ වැලියු එක මේ ඇඩ් වෙන්න ඕන තැන පොසිෂන් එක දීලා තියෙනවා ඉන්ඩෙක්ස් එක විදියට. එක කියන්නේ. ඒ කියන්නේ මේක බිඳුව මේක එක. ඒ කියන්නේ බනානා කියන තැන තමයි දැන් අපි ඉන්නේ. ඊට පස්සේ ඇඩ් වෙන්න ඕන වැලියු එක දීලා තියෙනවා කිවි කියන එක. ඒ බලන්න ඇඩ් වෙලා තියෙනවා බිඳුව 1. මේ 1 කියන තැනට දැන් බලන්න මම කියන්නම් ඉන්සර්ට් එකේදී වෙන දේ මම කිව්වා වගේ මේ ලිස්ට් එකේ අපි කැමති තැන් වලට වැලියුස් ඇඩ් කරගන්න තමයි ඉන්සර්ට් එක පාවිච්චි කරන්නේ. ලිස්ට් එකේ නම දාලා තියෙනවා පොඩි ඩොට් එකක් තියලා ඉන්සර්ට් කියන වචනේ ගහලා වරහන් ඇතුලේ ඇඩ් වෙන්න ඕන පොසිෂන් එක. මම මේ බිංදුව 1 2 ඒ කියන්නේ ඉන්ඩෙක්ස් එක දාලා ඇඩ් කරන්න ඕන වැලියු එක ගහලා තියෙනවා කිවි කියන එක. කොහොම බලන්න අවුට්පුට් එක 1 කියන තැනට කිවි කියන එක ඇඩ් වෙලා තියෙනවා. මේ බිංදුව මේ 1. බලන්න දැන් 1 කියන තැන තියෙන්නේ අපි ඇඩ් කරගත්ත වැලියු එක. තේරුණා? append එක තේරෙන්න ඕනේ දැන් insert එක තේරෙන්න ඕනේ. මෙතන කිවි දාන්න නැතුව එක විතරද? ඉතින් insert කරන්න දෙයක් නැහැ නේද? insert කරන්න. එතකොට insert එක හරි. දැන් හතරවෙනි එක බලමු මේ count කියන එක. count එකෙන් වෙන්නේ බලන්න apple count. count එකෙන් වෙන්නේ fruit.count apple. මේ apple කියන වචනේ බලන්න ඒක ගහලා තියෙන ලිස්ට් එකේ නම දාලා දැන් හැම කීවර්ඩ් එකම ගන්න රටාව තේරෙනවනේ. ලිස්ට් එකේ නම ගහලා තිතක් තියලා කීවර්ඩ් එක ගහලා normal වරහන් ඇතුලේ apple කියලා දාලා තියෙනවා. මේකෙදි වෙන්නේ apple කියන වචනේ මේ ලිස්ට් එකේ කීපාරක් තියෙනවද කියන එක තමයි මෙතන බලලා තියෙන්නේ. බලන්න දැන් මෙතන තියෙන දැන් අපි මේ ගහන කෝඩ් එකකින් අපේ ලිස්ට් එක වෙනස් වෙනවනේ. ඒ හින්දා අපි කම්පෙයාර් කරනකොට මේ උඩ තියෙන ලිස්ට් එකත් එක්ක තමයි දැන් මේකේ apple කියන වචනේ කීපාරක් තියෙනවද? 1යි 2යි. මෙන්න අවුට්පුට් එක 2යි කියලා දීලා තියෙනවා. count එකෙන් කරන් දෙන්නේ වැලියු එක කීපාරක් ලිස්ට් එක ඇතුලේ තියනවාද කියන එක. හරිනේ ඒකත් තේරුණානේ. ඊට පස්සේ step 5 find your position. find position of item. index එකේදී වෙන්නේ දැන් වැලියු එක අපිට මේ index එක බලා ගන්න ඕන. දැන් ලිස්ට් එක දත්ත ගොඩාක් තියෙනවා. ඔයාලට දැන් කේක් ගණන් කරන්න බෑ මට බිංදුව වැලියු එක. අන්න ඒ හින්දා ඔයාලට කෙලින්ම මේක index එක බලා ගන්න ඕනේ නම් මෙන්න මේ කෝඩ් එක ගහලා ගන්න පුළුවන්. ඒකෙත් අර වගේම foot.index කියලා ගහලා වරහන් ඇතුලේ වැලියු එකේ නම ගහනවා. මෙන්න ඉන්ඩෙක්ස් එක 2 කියලා තියෙනවා. බලන්න බනානා තියෙන්න ඕනේ දෙවෙනියට. මේ බිංදුව ඉන්ඩෙක්ස් එක මේ 1 මේ 2. හරිනේ දැක්කනේ? බනානා එකේ ඉන්ඩෙක්ස් එක 2. තේරුණාද? ඊට පස්සේ ඊළඟ මේ remove කියන එකට බලන්න remove එක. remove the first matching item. හරිද? මෙන්න ලිස්ට් එකේ නම දාලා තියෙනවා. ඊට පස්සේ remove කියලා කෝඩ් එක ගහලා මේ remove කරන්න ඕන වැලියු එකේ නම දීලා තියෙනවා. මේකෙදි වෙන්නේ දැන් එයා බලනවා ලිස්ට් එකේ මුලින් ඉඳන් බලාගෙන යද්දි මුලින්ම හම්බෙන apple. ඒ කියන්නේ මුලින්ම හම්බෙන අපි අයින් කරන්න කියපු වැලියු එක අයින් කරලා දානවා. දැන් මේකේ apple කියලා ලිස්ට් එක ඇතුලේ ගොඩක් තිබ්බනේ දැන් දෙකක් තිබ්බනේ apple කියලා. දෙකම අයින් කරේ නෑ දැක්කද වෙලා තියෙනද? මුලින්ම හම්බෙන එක විතරයි අයින් කරන්නේ. ඉන්ඩෙක්ස් ගලාගෙන යන විදියට එයාට මුලින්ම හම්බෙන apple එක අයින් කරලා දානවා. පේනවනේ දැන් මේ ලිස්ට් එකේ එක apple එකයි තියෙන්නේ. මුලින්ම හම්බෙන apple එක අයින් කරලා ඉවරයි. ඊට පස්සේ pop කියන එකෙන් බලමු. බලන්න remove and return item
දැන් මේ ස්ටෙප් 7 දී අපි පොප් එක කතා කරමු. remove an item in at index. ඒක බලන්න. මේකේ සාමාන්‍ය විදිහටම ලිස්ට් එකේ නම දීලා තියෙනවා ඩොට් එකක් තියලා කීවර්ඩ් එක ගහලා වරහන් ඇතුලේ 2 දීලා තියෙනවා. මේකෙදි වෙන්නේ මේ දෙවනි ඉන්ඩෙක්ස් එක remove වෙන එක. බලන්න. දැන් අපිට මෙන්න බිංදු ඉන්ඩෙක්ස් එක තියෙනවා 1 තියෙනවා 2 තියෙනවා 3 තියෙනවා. අපි පොප් එකෙන් කිව්වේ 2 අයින් කරන්න කියලා. එතකොට Apple කියන එක අයින් වෙලා තියෙන්න ඕනේ. මේ තියෙන අපේ ඒ කෝඩ් එක උනාට පස්සේ තියෙන ලිස්ට් එක බලන්න Apple කියන එක අයින් වෙලා තියෙනවා. කියන්නේ කිවි තියෙනවා බනලා තියෙනවා ඔරේ තියෙනවා මේ තියෙන output removed item එක Apple. තේරුණාද පොප් එකේ? ඊට පස්සේ short කියන keyword එක. බලන්න මේකේ සාමාන්‍ය විදිහටම foot dot short කියන keyword එක දාලා වරහන් open කරලා තියෙනවා. මේකෙදි වෙන්නේ අපේ මේ ඉංග්‍රීසි ඕඩිය ආකාර ආදී පිළිවෙලට මේ list එකේ තියෙන දත්ත ටික හැදෙන එක. බලන්න B අකුරින් පටන් ගන්න ඒවා මුලට ඇවිත් දැන් ඒකක් තිබ්බන එක තව මුලට එනවා. G K orange විදියට. ඒකත් තේරුණානේ. reverse එක කියන්නේ ඒකේ අනිත් පැත්ත. කියන්නේ Z to A කියන method එකට තමයි යන්නේ මේකෙදි. short එකේ අනිත් පැත්ත reverse කියලා හිතා ගන්නකො. හරි ඒකත් හරි. ඊට පස්සේ copy කියන එක. මේකෙදි වෙන්නේ list එකේ copy එකක් හදන එක. සරලවම කිව්වොත් list එක තියෙන list එක තව copy එකක් හදලා දෙන එක. මේක copy of a list. බලන්න list එකේ නම දාලා dot copy කියලා ගාලා වරන්දේ දාපුවා ඒ list එකේම copy එකක් හදලා දෙනවා. ඒකත් තේරුණාද? ඊට මේ බලන්න මේ extend කියන එක add items from another list කියලා තියෙනවා. බලන්න දැන් list එකක් තියෙනවා more fruits කියලා. දැන් අපේ list එකේ නම fruits නේ. දැන් අපිට මේ list දෙක එකතු කරන්න ඕන. ඒකට තමයි මේ keyword එක අපි පාවිච්චි කරන්නේ. දැන් දැනට තියෙන list එකේ නම තියලා dot එකක් තියලා extend කියලා ගහලා අලුතෙන් එකතු වෙන්න ඕන list එකේ නම කියනලා දාලා දෙනවා. තේරුණාද? දැන් අපිට තියෙන list එකයි මේ අලුතින් දීපු item දෙකයි ඔක්කොම එකතු වෙලා එක list එකක් වෙනවා. ඒකත් තේරුණානේ. ඊට clear කියන එකේ remove all items. බලන්න මේකෙදි fruit dot clear කියන එක සරලයි නේ. list එකේ තියෙන හැම දත්තේ ඔක්කොම අයින් වෙලා යනවා clear වෙලා යනවා. ඒකත් තේරෙනවනේ. ඊට පස්සේ මම මේ pop එක ගැන කියන්නම්. අපේ tut එකේ තියෙන pop එකෙන් වරණක් දාලා මම වෙන්නන්න. මෙන්න මේක. pop වලට index එකක් දීලා නැහැ. එතකොට අයින් වෙන්නේ මේ last item එක. මේක මම මේ අපි එතන index එකක් දුන්නාම මේ අදාළ index එකට අදාළ item එක තමයි අයින් වෙන්නේ. කොයි pop එකේදී මේ තියෙන්නේ pop එකට index එකක් නැතුව දීලා තියෙනවා. මේ තියෙන list එකෙන් අන්තිම index එක කියන orange කියන එක අයින් වෙලා තියෙනවා. මේ තියෙන අලුත් list එක. තේරුණාද? clear? මේ දක්වා කරපොඩි clear නේ? index එක දුන්නත් ඒක අයින් වෙනවා නැත්නම් අන්තිම එක. ඔව්. ඊළඟට මේ අරගම තියෙන්නේ. ඊළඟ pop එකේ අර මොකද ඉන්ඩෙක්ස් එක දීලා හරි හරි. ඊළඟට ටපල් ගැන කතා කරමු. අපි කිව්වා මුලින්ම ටපල් කියන්නේ immutable. ඒ කියන්නේ දත්ත අපිට වෙනස් කරගන්න බෑ ඕන විදියට. ඒ වුණාට අපිට දත්ත මේ ලිස්ට් එකේ තව වෙන මේ ටිකත් මතක තියාගන්න මේ ස්පෙෂල් ෆන්ක්ෂන්ස් කියලා අපිට දීලා තියෙනවා ෆන්ක්ෂන් ටිකක් ලිස්ට් වලට. length කියන්නේ අපේ ලිස්ට් එකේ දිග. කියන්නේ number of items ගන්න බලා ගන්න ගන්න කෝඩ් එක. sum කියන්නේ items වල එකතුව. බලන්න ඒක numbers වලින් තියෙනවා විතරයි ඒ කෝඩ් එක වැඩ කරන්නේ. ඒතකොට min කියන්නේ පොඩිම numbers එක, max කියන්නේ වැඩිම number එක, shorted කියන්නේ return new shorted list. මත තියන short එකේ shorted කියලා දැන් අපි දෙකක් හොයාගත්තා. හරි. දැන් මෙතනදී තියෙනවා short short කියලා keyword එක. ඒකෙදි උනේ list එක ඇතුලේ තියෙන දත්ත A to Z පිළිවෙලට හැදුනා. දැන් මෙතන shorted කියලා එකක් තියෙනවා. මේකෙදි වෙන්නේ පොඩේ return a new shorted list. ඒ කියන්නේ අපිට අලුත් list එකක් හදලා දෙනවා අරක. තියෙන list එක හැමෝම තියෙනවා. තියෙන list එක ඒ විදිහටම තියෙනවා මොකුත් වෙනස් වෙන්නේ නැහැ. මේ කෝඩ් එක ගහපුවම වෙන්නේ අපිට අලුත් list එකක් හදලා දෙනවා ascending order එකට. තියෙන එක හැමෝම තියෙනවා. මේ කෝඩ් එක ගහපුවම අලුත් list එකක් හදලා දෙනවා ascending order එකට. තේරුණාද? හරි. ඊට පස්සේ ටපල් ඒකතර මං කිව්ව ලක්ෂණ ටික තියෙනවා.
tuple don't change. ඒකේ ඔපරේෂන් අපිට අර ටික තමයි බලා ගන්න තියෙන්නේ. කොයි අපේ ටියුට් මේදී මේකෙන් ඔයාලට ඒක පැහැදිලි කරගන්න පුළුවන්. නම්බර් සමානයි කියලා ටපල් එක හදලා තියෙනවා බලා ගන්න. සාමාන්‍ය වරන් ඇතුළේ තමයි ඒක දාලා තියෙන්නේ. මේවා කමෙන්ට් කියන මොනවද කියලා දැන් ඔයාලා දන්නවා. නම්බර් සමානයි ඉන්ඩෙක්ස් ඒකෙත් අර මං කිව්ව ඕඩ එකක් තියෙනවා කිව්වනේ. ඒ කියන්නේ මේ වගේත් අර වගේම ඉන්ඩෙක්ස් එක තියෙනවා. බිංදුව ඉඳන් පටන් ගන්න බිංදුව 1 2 3 4 5 6. ඉන්ඩෙක්ස් තියෙනවා. ඊට පස්සේ ඉන්ඩෙක්ස් 4 නයි තමයි. අර ඉන්ඩෙක්ස් print කරගන්න විදිය ලිස්ට් වල වගේමයි. තුන්වෙනි ඉන්ඩෙක්ස් එක print කරන්න කිව්වම බිංදුව 1 2 3 8වෙනි එක print වෙනවා. දැක්කනේ? ඊට පස්සේ ඒකෙත් බලා ගන්න මේ ටික හොඳට. කවුන්ට් එක අර වගේම තමයි 8 කී පාරක් තියෙනවද කියලා බලනවා ලිස්ට් එකේ. 3 පාරක් තියෙනවා. ඊට පස්සේ ඉන්ඩෙක්ස් 5 පහ කියන වැලියු එකේ ඉන්ඩෙක්ස් එක අපිට අරන් දෙනවා. මේ බලන්න පහ තියෙන කීවෙනි ඉන්ඩෙක්ස් එකද කියලා. බිංදුව 1 2 3 4. පහේ ඉන්ඩෙක්ස් එක 4 දීලා තියෙනවා. ඒ විදිහ බලන්න length එකෙන් item කීයක් තියෙනවද කියලා තියෙනවා ටපල් එකේ. අපි දැන් ටපල් වල සියලුම අංක එකතු කරනවා sum එකෙන්. එතකොට min එක තියෙනවා අඩුම වැලියු එක x එක උඩින් වැලියු එක ටපල් එකේ තියෙන. එහෙම තමයි. මම මෙතන මේ දාලා තියෙන්නේ අපේ මේ ටියුටේ මෙන්න මේ ගානට උත්තර ටික තමයි දාලා තියෙන්නේ. ගාන ඒකයි ඔය බලන්න සසදලා ඔයාලා ඒ ටික කරගන්න පුළුවන් නම් ඔයාලට ටික තේරිලා තියෙනවද හරිද? ඊට පස්සේ අපි ඩික්ෂනරි කතා කරමු. මම අර අර ඉන්ඩෙක්ස් එකේ ඒක තුල තියෙන වැලියු එකද නැත්නම් ඕඩර් එකේ පහද මේකද? මේ තියෙන වැලියු එක. ඒක ඕඩර් වැලියු එකද ඉන්ඩෙක්ස් එක දීලා යගන්න. මේ තියෙන වැලියු එක. දැන් මේ අපි මේ බලන්න මේක. අද අපිට ටපල් එකේ නම තියලා තියෙනවා. තිත දාලා ඉන්ඩෙක්ස් කියලා දාලා තියෙනවා. මේකෙන් අහන්නේ පහ කියන වැලියු එකේ ඉන්ඩෙක්ස් එක. හිතන්නකො ලිස්ට් එක ටපල් එකක් තියෙනවා. ABCDFG කියලා. මෙතන පහ වෙනුවට G දාපුවම අපිට හම්බෙන්නේ G එකේ ඉන්ඩෙක්ස් එක. දැන් උන්ට 8 ගන්න ඕන නම් කොහොමද? 8 ගන්න දෙවෙනි 8 ගන්න ඕනේ. දෙවෙනි 8 ගන්න ඕන නම් මෙතෙන් අපි 8 දාලා බලන්න ඕන. නෑ ඉන්ඩෙක්ස් එක දාන්න. 8 ගන්න. ඉන්ඩෙක්ස් එක දාලා 8 ගන්න ඕන. මේ තියෙන එකට. මේ ටපල් එකේ නම දාලා ඉන්ඩෙක්ස් එක දෙනවා. නිකන් දෙන්නේ. දැන් අතන ඩොට් ඉන්ඩෙක්ස් කියලා තිබ්බ දාලා. වෙනස තේරුණා? හරි. දැන් අපි ඩික්ෂනරි කතා කරමු. ඩික්ෂනරි කියන්නේ මියුටබල් කියලා අපි ඉගෙන ගත්තා. ඒ කියන්නේ දත්ත වෙනස් කරන්න පුළුවන්. ලිස්ට් වල තියෙන ඒවා මේකට අදාළ වෙනවා. හරිද? බලන්න මේ ලිස්ට් එක data තියෙන විදිහ. මම කිව්වා ලිස්ට් එක key එකයි value එකයි එක තමයි data තියෙන්නේ කියලා. මේ බලන්න. name කියලා key එක තියෙනවා, කමල් කියලා value එක තියෙනවා. ලිස්ට් වල දත්ත තියෙන්නේ මෙහෙම. age එක තියෙනවා. ඔය ඩික්ෂනරි වල. sorry. 25 කියලා තියෙනවා. දැන් මම කිව්වා key මෙන්න මේවා unique. ඒ කියන්නේ name කියලා දෙපාරක් තියෙන්න බෑ එක ඩික්ෂනරියක් ඇතුළේ. හැබැයි values duplicate තියෙන්න පුළුවන්. දැන් කමල්ලා දෙන්නෙක් ඉන්න පුළුවන්. name කියන ඒවා තියෙන්න බෑ දෙකක්. එක name එකයි. ඉතින් මේ අනිත් ඒවාලත් ඒක අදාළයි. key තියෙන්න පුළුවන් එකපාරයි values තියෙන්න පුළුවන් duplicate වෙලා. ඒ හින්දා ඒක හරි. මේකෙත් value එකට access වෙන විදිය තියෙනවා. name කියලා මේ student කියලා දාලා name කියලා දාලා තියෙන උඩට උඩින් access to value name එකට අදාළ දැන් බලන්න dictionary එකේ නම දාලා key එක තමයි මේක අහලා තියෙන්නේ තේරුණා එතකොට වෙලා තියෙන්නේ ඒ key එකට අදාළ values ටික අපිට වෙන්නනවා දැන් මෙතන එකයිනේ තියෙන්නේ තව name ලින එක ඇතුලේ තව ගොඩක් තියෙන්න පුළුවන් තව නම් set එකක් තියෙන්න පුළුවන් අපිට ඒකේ තියෙන එකකින් තමයි කමල් කෙනෙක් විතරක් output වෙලා තියෙන්නේ ඊට පස්සේ add or update student dictionary නම දාලා තියෙනවා ඊට පස්සේ key එකේ නම දාලා තියෙනවා සමාන කිරීමක් දාලා 20යි කියලා දාලා තියෙනවා. එතකොට මේකෙදි වෙන්නේ age කියන මේ key එකට 26 කියන එක අලුතින් දාගෙන තියෙනවා. දැන් අපේ තිබ්බේ කීයද age කියන එකට 25. දැකලා අප්ඩේට් වෙලා තියෙනවා. ඩික්ෂනරි අප්ඩේට් වෙලා තියෙනවා. value එකට අපි දීපු value එක. ඒ key එකට අදාළව. ඊට පස්සේ මේ student බලන්න. student කියන එකට city කියන එකට කොළඹ අප්ඩේට් වෙලා තියෙනවා. ඒ කියන්නේ අරකටම තව උදාහරණයක් තමයි මේ තියෙන්නේ. city කියන තැන නෑ අලුත් දෙයක් හදලා දාලා තියෙනවා මේක බලන්න. දැන් අපිට අපි පටන් ගත්ත එකේදී අපි සිටි කියලා එකක් අපි දැක්කේ නෑ කොහෙවත්. කී එකක් තිබ්බේ නෑ එහෙම. බලන්න මේකෙදි මේදී සිටි කියලා කී එකක් හැදිලා ඒකට කොළඹ කියන වැලියු එකත් ආදේශ වෙලා තියෙනවා. තේරුණාද?
පස්සේ remove key. අන්න ඒකෙත් මෙයාලා remove කරන්න පාවිච්චි කරලා තියෙන pop code එක හරිද? dictionary එකේ නම දාලා dot එකක් දාලා pop කියලා ගහලා key එකේ නම දාලා තියෙනවා. ඒ බලන්න. මේකට අදාළව course දැන් කලින් එකේ තිබ්බ course සමානයි Python කියලා key එකකුයි value එකකුයි අපි මේ code එක ගාලා ඒක අයින් කරගත්තා. දැන් බලන්න මේකේ එහෙම එකක් නැහැ. හරිද? get all keys කියලා තියෙනවා. ඕකේ නිකම්ම pop විතරක් ගෙවුවොත් එහෙම ඒකේ තයි අන්තිමේ මේ වෙයි. කියලා last එකයි. ඔව්. index එක මොකද? ඊට පස්සේ student keys තියෙනවා. මම student keys කියලා get all keys කියලා. මේ බලන්න. මේකෙදි වෙලා තියෙන්නේ. දැන් බලන්න dictionary එකේ නම දාලා dot keys කියලා ගහලා තියෙනවා. එතකොට මේ dictionary එකේ තියෙන keys ටික විතරක් අපිට දීලා තියෙනවා. බේරා. ඊට පස්සේ ඒකේ අනිත් පැත්ත student dot values කියලා ගහලා dictionary එකේ තියෙන values ටික විතරක් දීලා තියෙනවා මේකේ. බලා ගන්න ඕනේ නේද? ඉතින් keys key කියන්නේ මොනවද value කියන්නේ මොනවද කියලා පටල ගන්න එපා. code එකම වරදින්න පුළුවන්. ඊට පස්සේ get all items තියෙනවා. එතකොට බලන්න student dot items කියලා ගහපුවාම ඔක්කොම ඇවිල්ලා තියෙනවා. මේ බලන්න list එකයි key එකයි value එකයි දෙකම ඇවිත් තියෙනවා. තේරුණාද? මේකෙන් එන්නේ key ටික විතරයි, මේකෙන් එන්නේ values ටික විතරයි. මේ items කියලා ගහපුවාම ඔක්කොම ටික ඇවිත් තියෙනවා. name එක කමල්. හරි මේක තේරුණාද? එච්චරයි මේකේ පාඩමේදී අපි mainly focus කරන්න ඕනේ. එතකොට මේ අර tute එකේ තියෙනවා තව slide දෙකක් තියෙනවා. ඔයාලා කැමති නම් ඒ ටික පොඩ්ඩක් බලා ගන්න. මම නම් බලාගෙන යන්නකෝ කොට. මේවන්න ලොකු අවධානයක් දුන්නේ නැහැ අත්තට. අපි තේරෙන්නේ නැත්නම් තියෙනවා ගන්න අපි කියලා දෙන්නම්. තව කාල වෙලා තියෙනවා අපිට. එච්චර. ඔකේ වැඩි වෙයි. අර PDF තාමුනේ අමාරු පාට තියෙන විසුවලයිසේෂන් ආරෙන්න